Please stop this. Shame on you. Just get off my husband, please. ඔයාට පැවතීමක් ප්‍රනීති. I already got off your husband. හරි මම ඇත්තම කියන්නම්කෝ. මං එයාට මැරෙන්න ආදරේ කළා ඒ කාලේ. හැබැයි එයා මට ආදරේ කළේ නෑ. ඔයා නිසා එයා ගොඩක් අවුලෙන් ඉන්නේ. ප්‍රනීති, එයා මං හින්දා අවුල් වෙලා නෑ. මට පේන්නේ ඔයා නිස්කරණේ අවුල් වෙලා ඉන්නේ. අනිල් අහන්නකෝ. එයා කවදාවත් මට ආදරේ වෙන්නේ නෑ. හැබැයි ඔයාට ඔයාගේ හස්බන්ඩ්ව ටිකක් පරිස්සම් කරගන්න වෙයි. මොකද ඔය වෙන සයිකෝ කේස් එකක්. ඔයාට ඒක නම් ටිකක් විසඳ ගන්න බලන්න වෙයි.